හයි කොහොමද? කැන්ඩි ගිය වෙලාවේ අලුත් අයිටම් එකක් හම්බුණා මම ට්‍රයි කරලා නැති. අයිටම් දෙකක් ගත්තා. එකක් පෙන්නන්නම්. ආසාවෙන් හිටපු ප්‍රොඩක්ට් එකක් නිල් කටුළු ට්‍රේ එකක් ගන්න ආසාවෙන් හිටියා, හම්බුනේ නැහැ. ගොඩක් තැන්වල ප්‍රයිස් එක වැඩි. ඉතින් මේක රීසනබල් ප්‍රයිස් එකට අද හම්බුණා. 580යි. 580යි අංජානි නිෂ්පාදන. හොඳයි කියලා හිතෙනවා. ට්‍රයි කරලා බලන්න ආසාවෙන් හිටපු ප්‍රොඩක්ට් එකක් හින්දා. අන්බොක්ස් කරලා බලමු කොයි වගේද කියලා. සැෂේ පැකට්ස් 15ක් තියෙනවා කියලා කිව්වා. මේ විදියට එන්නේ. ස්මෙල් එක මරු. මේ විදිහට තමයි පැකට් එක එන්නේ. පවුඩර් එකක් තමයි තියෙන්නේ. එතකොට සෙකන්ඩ් අයිටම් එක මම මීට කලින් ට්‍රයි කරලා නැති දෙයක්. මේක ගැන තමයි කියන්න ඕන වුණේ. කෑමක් රස කොහොම වෙයිද කියලා දැන් මේ බලමු. පේනවද? මේක ඇවිල්ලා කොෆි මාෂ්මෙලෝ කේක්. මේක මම දැකලා නැති හින්දා මට හිතුණා ට්‍රයි කරන්න වෙනස් අයිටම් එකක් නිසා කේක් එකක් කන්න ආසාවෙන් හිටපු හින්දා මේක ට්‍රයි කරන්න හිතුණා. කොෆි මාෂ්මෙලෝ කේක් එයාලා ඉස්සරෝම සාම්පල් එකක් ටෙස්ට් කරන්න දෙනවා. ඉස්සරෝම නෝමල් මාෂ්මෙලෝ ටේස්ට් එක එනවා. ඊට පස්සේ කොෆි ටේස්ට් එක ට්‍රයි කරලා බලමු කොහොම වෙයිද කියලා. මේ මං ගත්ත එක නම් සාම්පල් එකට වඩා ටිකක් වෙනස්. මේ විදිහට තමා එන්නේ. මෙතන ලේයර් එක චොක්ලට්, මාෂ්මෙලෝ මං හිතන්නේ ෆ්ලේවර්ස් දෙකක් තියෙනවා. මේ විදිහට තමයි එන්නේ. මේ පීස් එක රුපියල් තුන්සීයක් වුණේ. වෙනස්ම ටේස්ට් එකක් තියෙන්නේ. මේ දවස්වල කැන්ඩි බ්‍රීස් කියලා ලොකු අයිඩියා එකක් නෑ මට ඒ ගැන. කැන්ඩි බ්‍රීස් කියලා ස්ටෝල් එහෙම තියෙන එකක් තියෙනවා. ඒකේ තමා මේ ෂොප් එක තියෙන්නේ. ඇවිල්ලා ටයානා කියලා තමා දාලා තියෙන්නේ කොෆි මාෂ්මෙලෝ කේක් එක. තව කීපයක්ම තිබුණා. මට මේක දැක ගමන් ආස හිතුනේ හින්දා මම මේක ටේස්ට් එකත් බලලා මේක ගත්තා. ඔයාලත් කැන්ඩි අවට ඉන්නවා නම් ඒ ස්ටෝල් වලට යනවා නම් ට්‍රයි කරලා බලන්න. බයි.